Facebook එකෙන් ප්‍රතිරූපය හදලා ජනප්‍රිය නළුවෙක් නිළියක් වෙන්නේ කොහොමද? ලංකාවේ ප්‍රධාන පෙළේ අධ්‍යක්ෂකවරුන්ගේ අවධානය දිනා ගන්නා සියලු රහස් මෙන්න. ඔබත් ලංකාවේ රංගන ක්ෂේත්‍රයට එකතු වෙලා සාර්ථක නළුවෙක් හෝ නිළියක් වෙන්න හීන දකින කෙනෙක්ද? නැත්තං දැනටමත් ක්ෂේත්‍රයේ ඉන්න හැබැයි ප්‍රසිද්ධිය මදි නිසා රඟපාන්න අලුත් අවස්ථාවන් ලැබෙන්නේ නැතුව ලත වෙන කෙනෙක්ද? පේජ් එකට ඔයාගේ ෆෝටෝස්, වීඩියෝස් කොච්චර දැම්මත් ෆොලෝවර්ස්ලා නෑ, වීව්ස් නෑ. ඒ නිසාම ඔයාගේ දක්ෂතාවයට ලැබෙන්න ඕනි තැන ලැබෙන්නේ නෑ නේද? අද කාලේ ලංකාවේ ටෙලි නාට්‍ය හෝ සිනමා ක්ෂේත්‍රයට ඉස්සරහට යන්න නම් දක්ෂතාවය වගේම සමාජ මාධ්‍ය තුල තියෙන ජනප්‍රියත්වයත් අනිවාර්යයි. මොකද සමාජ මාධ්‍ය තුල අඩු ප්‍රසිද්ධියක් තියෙන කවුරුත් නොදන්න නවක චරිත තමන්ගේ නිර්මාණවලට යොදා ගන්න අද ඉන්න අධ්‍යක්ෂකවරු සහ නිෂ්පාදකවරු කැමති නැහැ. ඔයාගේ වීඩියෝ වලට වීව්ස්, ලයික්ස් අඩුයි නම් ක්ෂේත්‍රයේ කවුරුත් ඔයාව ගණන් ගන්නෙ නැහැ. ඉතින් ගොඩක් අය කරන්නේ ලොකු මුදලක් වියදම් කරලා Facebook එකේ පෝස්ට් බූස්ට් කරන එක. හැබැයි ලයික්ස්, ෆොලෝවර්ස් නැති පේජ් එකකින් බූස්ට් කළාට මිනිස්සු ඔයාව වැළඳගන්නේ නැහැ. මුල් කාලේදී ඒකට යන කොස්ට් එකත් සෑහෙන්න වැඩි. එහෙනම් මේකට තියෙන සාර්ථකම විසඳුම මොකක්ද? ඔයා ක්ෂේත්‍රයේ කැපී පෙනෙන්න නම් මුලින්ම ඔයාගේ පේජ් එක ඇතුළත සහ සමාජ මාධ්‍ය තුල ඔයා දැනටමත් ඉතාමත් ජනප්‍රිය චරිතයක් කියලා ලෝකයට මවා පෙන්වන්න. සෝෂල් ප්‍රූෆ් ඕනේ. අන්න ඒකට තමයි මම ඔයාට උදව් කරන්නේ. ඔයාගේ රංගන ජීවිතය වෙනුවෙන් නිර්මාණය කරපු Facebook page එකට අවශ්‍ය කරන followers, post likes සහ වීඩියෝ views ලංකාවේ තියෙන අඩුම මුදලට ලබා දෙන්න මට පුළුවන්. පැය 24ක් වැනි කෙටි කාලයක් ඇතුළත ඔයාගේ පේජ් එකේ පෙනුම සම්පූර්ණයෙන්ම වෙනස් කරලා දහස් ගණන් රසික පිරිසක් වට වී සිටින ජනප්‍රිය තරුවකගේ ප්‍රතිරූපය ගොඩනගන්න මම උදව් කරනවා. ලොකු ගණන් දීලා Facebook boost කරලා ගන්නවට වඩා මේක ඔයාට රඟපාන්න අවස්ථාවන් ඔපචුනිටීස් උදා කරලා දෙන ලොකුම පුෂ් එකක් වේවි. ඔයාටත් කිසිම කරදරයක් නැතුව අඩුම වියදමකින් ඔයාගේ පේජ් එකේ ෆොලෝවර්ස්ලා සහ වීඩියෝ වීව්ස් ගාන වැඩි කරගෙන අධ්‍යක්ෂකවරුන්ගේ ඇස ගැටෙන නොමැකෙන ප්‍රතිරූපයක් හදාගන්න ඕනේ නම් දැන්ම මට WhatsApp message එකක් දාන්න. මගේ WhatsApp අංකය තමයි 0777 46 78 78. අද කාලේ රංගන ක්ෂේත්‍රයේ රැඳිලා ඉන්න නම් ඩිජිටල් ප්‍රසිද්ධිය එනම් සමාජ මාධ්‍ය ජනප්‍රියත්වය අනිවාර්යයි. ඔයාගේ කලා ජීවිතය සාර්ථක කරගෙන ජනප්‍රියම තරුවක් වෙන්න දැන්ම මට WhatsApp පණිවිඩයක් එවන්න. කලාකරුවන්ට ඔන්ලයින් බිස්නස් කරන අයට වැදගත් වෙන ඩිජිටල් මාකටිං රහස් ඉදිරියටත් බලන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔබටත් අප හරහා ඔබගේ ප්‍රතිරූපය වර්ධනය කර ගැනීමට අවශ්‍ය නම් අමතක නොකර දැන්ම මට WhatsApp පණිවිඩයක් එවන්න. ජය වේවා.